Good morning. Good morning. Good morning. Oops! පවිත්‍ර, මොකද වේලාසනින් අද නම් හිර බස්නාහිරෙන් පායයි. ඔඩිට් එකෙන්වත් එනවා කිව්වද අද? නෑ, සාමාන්‍යයෙන් ඉතින් ඔයාලා වේලාසනින් වැඩට එන අය නෙමෙයිනේ, හැමදාම රතු ඉරනේ. ඒකයි මං ඇහුවේ. මරු මරු හොඳයි. මනීෂා. චලනි. මම වෙන ජොබ් එකකට යන්න අහලෝ. ඔව්. ඇයි ඒ ඉතින් ඔයා වෙන තැනකට යන්නේ? මට හිතුණා. දැන් ජොබ් ඔපචුනිටි එහෙම තියෙනවද ඔයාට? ඔව්. මීට වඩා හොඳ සැලරිත් තියෙනවා. මීට වඩා සැලරි හම්බෙන ඒවා? ඔව්. අනේ කාටවත් කියන්න එපා හලෝ. පිස්සු ළමයා, මං කාටවත් කියන්නේ නෑ. මම ඔහොම කියන්නේ කාට? Thank you. පිස්සු ඔයාට. මම කියන්නේ නෑ. Pinky promise. අනේ thank you so much hello. හරි මං අර පැත්තට ගිහින් එන්නම් හලෝ ඈ. ආ හරි හරි ගිහින් එන්න. හෙලෝ සර්, මං මනීෂා කතා කරන්නේ. මේ මං හිතන්නේ චලනි වෙන තැනකට යන්න යන්නේ සර්. චුට්ටක් හොයලා බලන්න. එයා මට කිව්වා ඒක කන්ෆර්ම්. එයාට ජොබ් ඔපචුනිටි ගොඩක් හම්බෙලා තියෙනවා හොඳ සැලරි වලට. ඔව් චුට්ටක් හොයලා බලන්න සර්. මොකද එකපාරට මෙයාලා ගියොත් අපේ කම්පැනි එක වැටෙන්න පුළුවන් නේ සර්. අල්ලගන්න කවුරුත් නැහැනේ ඊට පස්සේ. ඉතින් මෙයාලා මෙහෙම කරන එක හොඳත් නෑ. මම දන්නවා, මං එයාට තේරුම් කරලා දුන්නා එහෙම කරන්න එපා, මාස 6කටවත් කලින් ලියුමක් දෙන්න, නැත්තම් අපි ඔක්කොම අමාරුයි කියලා. හැබැයි එයා don't care sir. චුට්ටක් බලන්නකෝ. Thank you sir. ළමයි ඔයාලා කතා කර කර ඉන්නකෝ. මේ මං වොෂ්රූම් එකට ගිහින් එන්න. මං ටක් ගාලා වොෂ්රූම් එකට ගිහින් එන්න. අත දෙන්න. සර්, වැඩ නැති වෙලාවට මෙයාලා මෙහෙම තමයි කරන්නේ. නිකන් ෆන් එකේ ඉන්නවා වැඩක් කරන්නේ නැහැ. මට තනියම මේ ඔක්කොම කරගන්න බෑ සර්. ආහා රමේෂ්, මොකෝ වෙලාව කීයද? ලන්ච් ටයිම් එක ඉවරයි. යන්න වැඩ කරන්න යන්න. එතන සිගරට් බොණ්ඩ. හෙලෝ සර්. හොඳයි සර්. ප්‍රොජෙක්ට් එකේ වැඩ ටික තමයි කරන්නේ දැන්. ඔව් සර්, කරගෙන යනවා. හැබැයි මේ Wi-Fi මේ ස්ලෝ සර්. මේ කවුද Wi-Fi වලින් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරන්නේ? කවුද Facebook Instagram ඉන්නේ? TikTok ඉන්නේ කවුද? ඔයාලා කම්පැනි Wi-Fi use කරන්න එපා ඔයාලගේ පර්සනල් දේවල් වලට. එතකොට අපිට ප්‍රොජෙක්ට් එකේ වැඩ කරන්න බෑනේ, මට අමාරුයි. බලන්නකෝ සර්, එයාලා එහෙම තමයි කරන්නේ. නෙත්මි සඳුන් ඇයි ආවේ නැත්තේ? ආ අම්මට සනීප නෑ. ඔයාගේ? ආ ආච්චිට සනීප නෑ. ඔයාගේ අම්මයි ආච්චි දෙන්නම එකම හොස්පිටල් එකේද හිටියේ? නෑ මං ඊයේ Instagram එකේ ස්ටෝරි එකක් දැක්කා. දෙන්න එකට ෆොටෝස් දාලා තියෙනවා. හයිඩ් කරන්න අමතක වෙලා ඔය දෙන්නට. හෙලෝ දසුනි කියන්න. ආහා එන්න පරක්කු වෙයි. HR එකට කියන්න රතු ඉර ගහන්න එපා කියලා. හා හා මං කියන්න. මං පුළුවන් තරම් උත්සාහ කරන්නම්කෝ. මං කියන්නම් එයාලට. ධම්මිකා මිස් මේ දසුනිට එන්න පරක්කු වෙයි කිව්වා. රතු ඉර ගහන්න කිව්වා. ඔව්. හාෆ් ඩේත් කපන්න කිව්වේ මිස්. ඔව් එන්න පරක්කු වෙයි කිව්වා. ඒකින්ද ඒ දෙකම කපන්න මිස්. නිකිල් වැඩක් කරන්න එපා. හැබැයි ප්‍රොමෝෂන් ඕනේ. පඩි වැඩි කරන්න ඕනේ. වෙලාවට කට්ටිය එකතු කරගෙන සර්ගේ ඔෆිස් එකට යනවා පඩි වැඩි කරන්න කියලා. හැබැයි බැලුවොත් මුකුත් නෑ. ෆූ ෆූ තමයි. ෆූ ෆූ තමයි. සිගරට් එක ගහගත්තාම හරි. ඈ ස්ට්‍රෙස් කියලා තේ බොනවා, තේ බොනවා, තේ බොනවා. ඒකත් ඔෆිස් එකෙන් නිකන් දෙන හින්දා බොනවා. සිගරට් ගහනවා, වෙලාවට ට්‍රේන් එක එනවා කියලා යනවා. ඕකනේ කරන්නේ. කවද හැදෙන මිනිස්සුත් දන්නේ. ඒකනේ එකම තැන පල් වෙන්නේ. ටාගට් දෙන්න ඕනේ. මේ සැරේ ටාගට් නැත්තම් ඔයාලගේ පඩි නෑ කිව්වා. මම නෙමෙයි කියන්නේ බොස් කියන්නේ. තේරුණාද? ටාගට් දුන්නේ නැත්තම් පඩි නෑ. කටින්. බයි මනීෂා. ආ කොහෙද බායි කියන්නේ? දැන් ඉඳගත්තේ. මැනේජර්ලා ටික අල්ල ගන්නවා. ඊට පස්සේ කට්ටියටම බායි කියලා මරසිය දාලා යනවා. වැඩක් කරන්නේ නෑ. බායි. ඇවිල්ලා පැයෙන් දෙකෙන් ගෙදර යන්න බායි..